ඔයා මේ ගොඩක් අය තෝරගන්න නැති ගීතයක් තෝරගෙන ඒකට ඔයාගේ වර්ණයක් දෙන්න උත්සාහ කරා. ඒක ගොඩක් දුරට සාර්ථකයි. ඒකේ ෆීල් එක තිබ්බා. හැබැයි මට දැනුණ සමහර තැන් ඒ ඔයා ගයපු විදිහට නෙමෙයි මෙතන ෆීල් කරන්න ඕනේ වෙන වෙන විදිහකට කියලා. ඒ කියන්නේ මං අහගෙන යනකොට දැන් ගීතේ ගලාගෙන යන ඒ ගලාගෙන යෑම කියලා තියෙනවනේ ගීතේක. අපිට දැන් ෆ්ලෝ එක. ඔව් ෆ්ලෝ එක. ෆ්ලෝ එක පවත්වාගෙන යන්න ඕනේ අපි. ඔගේ වොයිස් එකට හරි කැමතියි. වොයිස් එකේ තියෙනවා විවිධ වර්ණ දැක්කා මම වොයිස් එකේ. ඒක මං හිතනවා හදන්න පුළුවන් දෙයක්. ඔයා දකින්න මොනවද එයාගේ තියෙන හොඳ සහ නැමෙ ගීතේ ගැන මම පොඩ්ඩක් කියන්න ඉස්සෙල්ලා මේක සිරස සම්මාන උරුලේ best song of the year කියන අවෝඩ් එක ගත්තා සෝනියක් බෙස් මියුසික් මට ආවේ බෙස් සිංගර් ආවේ සමිතා සිංගරේ බෙස් මොකද ලිරික්ස් ආවේ ආනන්ද වතුන් සිරි මේක ලිව්වේ ඒතොර මේක මේකට අවෝඩ්ස් තුනක් හම්බුණා අපිට ඉතින් වඩ ගීතය බෑක් ටු බෑක් කියන්නේ ඔසයක් විතර හම්බුණා ඒ song of the year කියන එකත් මේ ගීතේට තමයි හම්බුනේ ඉතින් ඔයා මේ වේරි වෙන්න එක සිං කරා අර සසික කිව්වා වගේ ඔය අර ගැඹුරට යන්න ඕනේ තව but you can sing අතරම ගොඩාක් හොඳ හැකියාවක් තියෙනවා ඒ ටැලන්ට් එක පෙන්නවා ඔයා අතරම වගේ ගායනය ඇතුලේ අපි හොඳ ගමනක් යන්න